බන්ද. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්ධස්ස. උපභාගිකාය උපසම්ම තදානිවත්තුම් සංගමම තත්ත සමසත්ත සතරහානීතා සංගීති මේත මකරුම් පුනසාසනස්ස සංවට්ටියා විනය ධම්ම පදීපනේනති. කාරුණික ගුණගරුක බෞද්ධ පින්වත්නි, අද මම මේ උත්සාහ කරන්නේ මේ සමාජය විසින් ගොඩනගලා ව්‍යාප්ත කරලා මත හදලා මේ ශාසන ආරවුල් ඇති කරන මේ දායක කාරකාදීන්ව නොමග අරින දායක කාරකාදීන්ට ප්‍රශ්න ඇති කරලා ශාසනය මෙහෙමයි කියලා කියන්න හදපු මේ පද මාලාවක් එක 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 තැනක කොහොම හරි ඕවා ගොඩනගලා ඊට පස්සේ කැඳවලා කන්න බොන්න දීලා සල්ලිත් කීයක් හරි දීලා ඕව මං හිතන්නේ මේ එක එක පළාත් වලට මේක ප්‍රචාරය කරන. මොකද මේක සංවිධානයක් නේ. මේ සංවිධානයේ මූලිකස්ථානයක් ඔතන හරි තියෙනවා. ඒ තියෙන තැන ඉඳලා තමයි ව්‍යාප්ත කරන්නේ. එතන තමයි මං හිතන්නේ ඔක ගොඩ නගන්නේ. ඉතින් මේ මති මතාන්තර මේවා මේ ශාසනයට උචිත ඒවා නෙමෙයි. මේවා මේ ශාසනය ඔච්චර දුරට ගන්න තරම් නෙමෙයි.